දැන් ඔය දැකලා තියෙනව නේද මගේ බණවල කෑලි කෑලි හරියට හැම තැනම ඔය ෂෙයා වෙනවා. පහුගිය දවස්වල මම බණකට යනකොට මට පැය දෙක තුනක් බණ කියන්න කිව්වා. මං අසනීපෙන් හිටපු නිසා මම කියනවා මම අද අසනීපෙන් ඉන්නේ කියලා. දැන් මේ මාස ගානකට කලින් කියපු එක. අද මගෙන් කට්ටිය අහනවා හාමුදුරුවනේ අසනීපද කියලා කෝල් එනවා. බලනකොට ඒ වීඩියෝ කෑල්ලත් කපලා දාලා වීඩියෝ එකක් හදලා මේ ලක්ෂ ගාණක් බලලා. මගේ බණවල නමස්කාරය විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. කප කපා දානවා. පොඩි කෑලිනේ තප්පර 30 විනාඩි. ඔව් අල්ලගෙන ඔට්ටු වෙනවා. සම්පූර්ණ බණ අහලා නෙමෙයි. දැන් අර අපි කිව්වේ බුදුහාමුදුරු යසෝදරාගේ කුටියට වැඩිය කියලා. ඕක විතරයි ඕන් දාන්නේ. එතකොට මොකද්ද කියන්නේ? ආ ඉතින් පද හදන්න අපේ අම්මලා තාත්තලා තරම්. සම්පූර්ණ දේශනාව අහපු ඔය ඇත්තෝ දන්නවනේ. අර කියන්නේ මං කියනවා බුදුහාමුදුරුවෝ කුටියට වැඩිය යසෝදරා ඇඬුවා. ඔච්චරයි යන්නේ. එතකොට මිනිස්සු කියනවා මේ හාමුදුරුවෝ මොනාද මේ කියන බණ කියලා. අහලද? නෑ. අපේ අම්මලා ගෙදර රේඩියෝ එක දාගෙන බණ ඇහුවා වාගේ. ඇහෙන ටික විතරයි. ඒ නිසා මතක තියාගන්න ධර්මය හරි විදියට හරි තැනින් තේරුම් ගන්න.